අයිබෝන් කියලා පිළිගන්නවා SLTextune YouTube channel එකට. අද ගෙනාවේ JBL ලගේ මගේ channel එකේ දාන දෙවනි product එකේ review එක දාන්න. ඉතින් ඔකට මතක ඇති මීට මාස කීපයකට කලින් මම JBL ලගේ headset එකක් ගැන review කරා. ඉතින් මේක තමයි JBL ලගේ මගේ channel එකේ දාන දෙවනි product එකේ review එක. ඉතින් මේක mini JBL speaker එකක්. ඒ කියන්නේ ඔයා traveler කෙනෙක් නම් ඇත්තට මෙන්න මේක ගොඩක්ම වටිනවා. ඇත්තට මේක මගේ අතට හම් වෙනකම්ම මම මේ ගොඩක්ම ඉන්ට්‍රස්ට් එකක් තිබ්බේ නෑ. මොකද කියනවා නම් මේක මිනි JBL එකක් හින්දා මම හිතුවා මේකේ සවුන්ඩ් ක්වොලිටි එක ජම්තාක් දුරකට ඇති ගොඩක්ම නැතුව ඇති කියලා. ඇත්තට මේක මට හම්බුනාට පස්සේ මම මේක ගැන ගොඩක්ම හැදීමකටපත් වුණා. මොකද කියනවා නම් මේකේ බේස් එක සහ ට්‍රිබල් එක සහ මේකේ වොලියුම් එක ඇත්තටම වැඩි කරාම කිසිම ඩිස්ටෝෂන් එකක් ඉන්නේ නෑ සහ සද්ද වැඩි කරගෙන ඇත්තටම අහන්න බැරි තරම්. මොකද එච්චරටම සවුන්ඩ් ක්වොලිටි එක සහ සවුන්ඩ් එකේ වොලියුම් එක ගොඩක් තියෙනවා. ඉතින් අද අපි මේකෙන් සවුන්ඩ් ටෙස්ට් එකකුත් ඔයගොල්ලන්ට පොඩි අයිඩියා එකක් ගන්න පුළුවන්. ඒ සවුන්ඩ් ටෙස්ට් එකකුත් අනිවාර්යෙන්ම දාන්න. ඉතින් අද මෙන්න මේ වීඩියෝ එකෙන් මෙන්න මේ JBL mini speaker එක ගැන රිවිව් කරමු. ඉතින් ඔයා මගේ channel එකේ වීඩියෝ එකක් බලන්නේ පළවෙනි පාර්ට් නම් උතන පල්ලෙහා තියෙනවා රතු පාට subscribe button එකක්. ඒක කරලා ඊට හැබැයි තියෙන bell icon එකත් එබ්බුත් තමයි මෙන්න මේ වගේ product reviews ඔයගොල්ලෝ ගාඩම ගෙන්න ගන්න පුළුවන් ඉන්නේ. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. ඉතින් මේ විදිය තමයි ඔයගොල්ලන්ට product එක බලා ගන්න පුළුවන් ඉන්නේ. මම මේක buy කරේ දරාස් එකෙන්. ඔයගොල්ලන්ටත් buying link එක description. ඔතන පල්ලෙහා තියෙන description එකේ link එක click කරගම ඔයගොල්ලන්ට මේ product එක buy කරන තැනට ඔයගොල්ලන්ට එන්න පුළුවන්. ඉතින් ඔයා කැමති නම් මේ product එක ගැන interest නම් ඔයගොල්ලන්ටත් මේ product එක buy කරගෙන ඉන්න හැකියාවක් තියෙනවා. මුලින්ම මීට වඩා ගොඩක් හොඳට මේක pack කරලා තිබුණා. හැබැයි මේකේ box එක නම් මට පොඩ්ඩක් damage වෙලා තින්නේ දැන්ටමත්. ඉතින් කොහොම හරි අපි මේක unbox කරගමු. unboxing කරගන්න කලින් මේකේ box එක ගැන මම පොඩ්ඩක් ඔයගොල්ලන්ට එක්ක කතා කරන්නම්. මුලින්ම අපිට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ මේක box එක. ඉතින් මුලින්ම අපිට මේ වගේ ස්ටිකර් එකක් ගහලා තියෙනවා. ඒක අපි හදාන්නේ. ඒ වගේම ස්ලයිඩ් එක ගැන කතා කරනකොට අපිට outdoors කියලා බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම cafe, home, work කරන තැන මෙන්න මේක use කරගන්න හැකියාවක් තියෙනවා කියලා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා. අනිත් ස්ලයිඩ් එකෙත් ඒ ටිකම තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ සහ බෑක් සයිඩ් එකේ බලා ගන්න පුළුවන් වෙනවා ස්පෙસિෆිකේෂන් ටික. මේකේ loud speaker output එකේ ඉන්නේ 3 watt. ඒ වගේම ඔයගොල්ලන්ට බැටරි එක බලා ගන්න පුළුවන් වෙනවා 400 mAh. හැබැයි මේකේ 300 mAh එකක් තියෙනවා. කොහොම හරි මේකේ charging mode ගන්න 5 watt විදියට බලා ගන්න පුළුවන් සහ ඔයගොල්ලන්ට playing time එක පැය 4ක් බලා ගන්න පුළුවන් වෙනවා. ඒක වැරදි. මේක ඇත්තටම ඊට වඩා ගොඩක් හොඳ බැටරි ලයිෆ් එකක් තියෙනවා. හැබැයි තාම මම මේක නම් එක දිගට යූස් කරේ නැහැ. ගෙනාපු දවසේ ඉඳලා charge කරේ නැහැ එකපාරක්වත්. ඒ කියන්නේ මම මේක ගොඩක් යූස් කරෙත් නැහැ. කොහොම හරි බැටරි එක එදා තිබ්බේ 90ක් වගේ. තාමත් 90ම තියෙනවා. ඒ කියන්නේ මම 5 පාරක් විතර විනාඩි 5ක් 10ක් යූස් කරා. බැටරි එක නම් බහින්නෙම නැති තරම් කියලා මට අයිඩියා එකක් ගන්න පුළුවන් වුණා. ඉතින් ওই ටික තමයි මෙන්න මේ box එකේ ඔය බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් අපි දැන් මේක unboxing කරගමු. හරි ඉතින් මේ box එක අපිට වැඩක් නැහැ. ඉතින් ඔයගොල්ලන්ට unbox කරගත්ත ගමන් මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා මේකේ USB port එක. ඉතින් මෙතනින් බලා ගන්න පුළුවන් වෙනවා micro USB port එක. ඒ වගේම USB port එකත් බලා ගන්න පුළුවන් වෙනවා. ඒකෙන් තමයි ඔයගොල්ලන්ට මේක charge කරගන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට මේ විදිහට user manual එකක් සහ අන්තිමට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා මේ විදිහට mini JBL එක. මේක build එක නම් හදලා තියෙන්නේ ප්ලාස්ටික් වලින්. හැබැයි නිකන් මෙටල් ෆීල් එකක් එන්නේ. මොකද කියනවා නම් මේක කියන්නේ ලයිට් එළියක් වදිනකොට නිකන් අර කලර්ස් දෙකකින් වගේ ඔයගොල්ලන්ට නිකන් විනිවිද පේනවා වගේ එකක් වෙනවා. ඒ කියන්නේ නිකන් කණ්ණාඩියක් වගේ. ඒ වගේම මේකේ උඩින්ම තමයි ඔයගොල්ලන්ට ස්පීකර් එක බලා ගන්න පුළුවන් වෙන්නේ මෙතන උඩින්ම. ඒ වගේම යටි පැත්ත බලා ගන්න පුළුවන් වෙනවා මේ විදිහට power button එක. ඒ වගේම USB charging port එක. ඉතින් ඒ වගේම තමයි මේකේ sound quality එක නම් ගොඩක්ම හොඳයි. අපි දැන් මේක පෙහා කරලා ගෙනවලු. මුලින්ම මේක on කරන්න තියෙන්නේ මේ විදිහට ඔයගොල්ලන්ට මෙන්න මෙතන ඔබාගෙන ඉන්න වෙනවා. Power on.
ඉතින් power on කියලා බලා ගන්න පුළුවන් වෙනවා මේ විදිහට. අපි දැන් මේක කනෙක්ට් කරලා බලමු. ඉතින් මේ විදිහට කනෙක්ට් power on කරාට පස්සේ මේ විදිහට නිල් පාට ඉන්ඩිකේටර්ස් තුනක් බලා ගන්න පුළුවන් වෙනවා. එකක් මෙතනින් වගේ බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් දැන් අපි මේක පෙයා කරලා බලමු. මුලින්ම යනවා මම Bluetooth වලට. මේ විදිහට ඔයාගේ Android smartphone එකේ හෝ iOS phone එකේ Bluetooth වලට යන්න පුළුවන්. Bluetooth වලට ගියාට පස්සේ මේ විදිහට MT කියලා බලා ගන්න පුළුවන් එකක්. මම දැන් මෙන්න මේ MT කියන එක උඩ ප්‍රෙස් කරනවා. ඊට පස්සේ මේ විදිහට පෙයා වෙනවා. ඉතින් පෙයා කරන්නද කියලා රික්වෙස්ට් එකක් කරනවා ඔයා පෙයා දෙන්න. ඉතින් දැන් ඔයගොල්ලන්ට කනෙක්ටඩ් කියලා බලා ගන්න පුළුවන් වෙනවා. අපි මේකෙන් දැන් මියුසික් එකක් ප්ලේ කරලා බලමු. හරි දැන් මම මේක මියුසික් එකක් ප්ලේ කරන්නම්. ඉතින් මම වොලියුම් මැද වගේ තියාගන්න. But if I lay down and I play dead and I stay dead, maybe you'll get sick of being the monster out of my head, under my bed. Think you're something out of my nightmares, standing right there. But if I lay down and I play dead and I stay dead, then will you get bored of killing me? Silhouettes of you are like a taunt. Never really know just what you want. With you I don't ever feel calm. I can feel the sweat inside my palms. Play with me like cats and a string. You don't understand the pain it brings. You don't ever wanna give me wings. You don't ever wanna set me free. You know I'm addicted to you, and it's twisted you've been gifted with the evil voodoo. Got me coming back for more even when I've been screwed. Dolls full of pins, pierce my heart straight through. I got issues. ඉතින් ඔය විදිහට තමයි ඔයගොල්ලන්ට සවුන්ඩ් එක බලා ගන්න පුළුවන් ඉන්නේ. මේක මගේ normal mic එකකින් ඇහෙන ඉඳ සමහර විට ඔයගොල්ලන්ට සවුන්ඩ් එක ගොඩක් අඩුවෙන් ඇහෙන්න පුළුවන්. සමහර විට distortion එකක් එන්න පුළුවන්. ඇත්තටම bass එක නම් සුපිරිම තියෙනවා. volume එකත් මාරම විදිහට තියෙනවා. ඒක අමුතුම feeling එකක්. ඒක experience කරලා බලන්න ඕනේ. ඉතින් මේක binding එක මම පල්ලෙහා description එක උඩට දාලා තියෙනවා. ඉතින් මේකේ build එක නම් කරලා තියෙන plastic වලින් සම්පූර්ණයෙන්ම. ඒ වගේම මෙතන තියෙන්නේ power button එකේ rubber brush එකක් වගේ එකක්. ඒ වගේම මෙතන බලා ගන්න පුළුවන් වෙන ඔයගොල්ලන්ට power ඒ කියන්නේ power icon එකක්. ඒ වගේම USB micro USB port එකක් බලා ගන්න පුළුවන් වෙනවා සහ ඔයගොල්ලන්ට උඩින් speaker එකක් බලා ගන්න පුළුවන් වෙනවා. මම හිතනවා අඩුවටම ගන්න පුළුවන් හොඳම product එකක් කියලා මේක. traveling කරන කෙනෙක්ට මේක battery එකත් හොඳයි, sound එකත් හොඳයි. ඇත්තටම sound එක වැඩි කරලා නම් ඉන්න බෑ. ඒක වෙනම එකක්. ඉතින් අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ මෙන්න මේ mini JBL speaker එක ගැන. ඉතින් ඔයත් මේක use කරනවා වෙන්න පුළුවන්. ඔයාගේ අදහස අනිවාර්යයෙන්ම පල්ලෙහා comment section එකේ දාන්න. මම කියනකොට මේක ඔයගොල්ලෝ අරන් බැලුවොත් ඔයගොල්ලන්ට මාරම experience එකක් ගන්න පුළුවන්. ඉතින් channel එක subscribe කරන්න අනිවාර්යයෙන්ම උතර පල්ලෙහා තියෙන subscribe button එක click කරලා ඔක මීට ආවත් තියෙන bell icon එක press කරන්න. එහෙනම් අදට මම ගිහින් එන්න. මම මේ status channel එක.